Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති ලංකාවේ මේ wig අඳින ඒ කියන්නේ hair replacement දාන ජනගහනයක් ඉන්නවා. ඒකට හේතුව ඒගොල්ලෝගේ කේස් යන්න පටන් ගත්තාම ඒගොල්ලෝ ඉතින් TikTok එකකින් හරි Facebook එකේ හරි බලලා ඔය wig එකක් දාන්න බලනවා. දැන් ඒගොල්ලන්ට බොහෝ විට කේස් තියෙන කාලෙදි කේස් යම් ප්‍රමාණයක් අඩු වෙලා නමුත් තාම කේස් තියෙනවා උඩු ප්‍රදේශයේ. ඒගොල්ලෝ wig එක දැම්මම අනිවාර්යෙන් ඒ තියෙන කේස් ටික යනවා. මොකද ඒ ඔළුව රත් වෙන හින්දා ඒ ටික යනවා. හෙල්මට් එකක් දැම්මා වගේ තමයි. ඒකත් එක්ක මේ ග්ලූ වලින් එච්චර හැමට මේ ඩැමේජ් එකක් වෙන හින්දා කාලයක් ගියාම කොහොමදත් කෙස් යනවා අනිත් එක හැමත් යම් ප්‍රමාණයකට ඩැමේජ් වෙනවා. ඉතින් ඒ හින්දා ඒගොල්ලෝ දිගටම විග් එක දාන්න වෙනවා. ඒ ප්‍රදේශයේ මේ වෙනස් වෙන හින්දා ඒක දැන් වහන්නත් බෑ. ඉතින් ඒගොල්ලෝ විග් එක දාගෙන ඉන්නවා. දැන් අපේ ලංකාවේ වෙලා තියෙන ආර්ථික ප්‍රශ්න හින්දා දැන් විග් ගෙන්නන්නත් බෑ. ගමුත් නැහැ. ඉතින් දැන් මේගොල්ලෝ මේක අලව ගන්නත් බෑ. ඒක ලොකු කරදරයක් වෙලා තියෙන හුදෙනෙකුට. ඉතින් මොකද විග් එකක් ගත්තාම සාමාන්‍ය මාසපතා අලවන්න ඕන. අනිත් එක අලුතෙන් විග් එකක් ඒ කියන්නේ hair replacement එකක් ගන්න වෙන අවුරුද්දක සැරයක් විතර ඒක මේ ඩැමේජ් වෙන හින්දා. ඉතින් දැන් කෙස් හිටවන්න පුළුවන්ද මේ කට්ටියට කෙස් හිටවන්න පුළුවන්ද? වෙලා තියෙන දැන් කෙස් හිටෙවුවම විග් එක ගලවන්න වෙයිද? ඒක තමයි ලොකුම ගැටලුව තියෙන්නේ. අනිත් එක විග් එක හයි කරන්නේ කොහොමද? දැන් ගමුත් නැහැ. අනිත් එක මේ hair transplant කරාට පස්සේ විග් එකත් හයි කරන්නේ කොහොමද කියන එක තමයි අහන්නේ. ඇත්තටම දැන් තුර්කියේ ওই ප්‍රශ්නේ තියෙනවා. විග් ඇඳගෙන එන කට්ටිය ඉන්නවා. ඒකේ තාක්ෂණයක් තියෙනවා ගම් එක නැතුව විග් එක ඔලුවට හයි කරන්න. එතකොට ඒ සෆාය තාක්ෂණයෙන් කරන්නේ කෙස් හිටවලා ගම් ටේපේ මොනක්වත් නැතුව ඒක අර කෙස් ටික වැවෙනකන් ඔලුවට සම්බන්ධ කරලා දෙනවා. ඉතින් ඇත්තටම විග් එකක් දාගෙන ඉන්න කට්ටියට කෙස් හිටව ගන්න උවමනාවක් තියෙනවා නම් එන්න කැඩිච්ච විනාශ වෙච්ච විග් එකක් උලේ දාගෙන ඉන්න එපා. කෙස් හිටව ගන්න. මේ සම්බන්ධ උපදෙස් ඕන නම් ඕන වෙලාවක අමතන්න 076 99 65 660 074 360 0671 මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්